ආයුබෝවන් බයිනරි ඔප්ෂන්ස් ට්‍රේඩින් ෆෝ බිගිනර්ස් ප්‍රායෝගික පාඩම් මාලාව වෙත ඔබ සැම සාදරයෙන් පිළිගන්නවා. බයිනරි ඔප්ෂන්ස් කියන්නේ හයි රිස්ක් හයි ප්‍රොෆිට් බිස්නස් එකක්. ඒ නිසා ඔබ කිසිම වෙලාවක පාඩුවක් සිදුව හොත් ඔබට දරාගත නොහැකි ආකාරයේ මුදල් ආයෝජනයක් මේ සඳහා කරන්න එපා. ඒ වගේම මෙම වීඩියෝව බයිනරි ඔප්ෂන්ස් ට්‍රේඩින් සඳහා आयोजन उत्तेजक लेस नुसलकन लेसा मे ओबगे बैनरी ऑप्शन्स पिलिबंद दनुम दीवनु करगे नीम्र सकसा अति पाडम मालावाक लेसा सलकन्न मुलिम अपि करन्न ओने ट्रेड करन्न होंद मार्केट एकक होया गन्न एक कियन्ने होंद करेंसी पेयर एकक सिलेक्ट करगन्न ओने ट्रेड करन्न कोहोमद अपि होंद करेंसी पेयर एकक सिलेक्ट करगन्ने मेन्न मे आकारयट 5 सेकंड चार्ट එකට අපි ගිහිල්ලා බලන්න ඕනේ ඒකේ කැනල්ස් වල ස්වභාවය කොහොමද කියලා. 5 सेकंड चार्ट එකේ කැනල්ස් හොඳට උසට පිහිටලා තියෙනවා නම් ඒක හොඳ මාකට් එකක් කියලා සලකන්න පුළුවන්. ඒ කියන්නේ කැනල් එකක් උසයි කියන එකෙන් අදහස් වෙන්නේ ඒ තප්පර 5 ඇතුළත මාකට් එකේ බයර්ස් ඇන්ඩ් සෙලර්ස් කියන දෙගොල්ලන්ගේ एक्टिविटीज कोच्चर प्रमाण तिब्बत की तमा ये कैनल के उस प्रमाण पेन्नुंगर कैनल का कोटाई की अन्नी हेमने तंग उस प्रमाण नेह की लकी अन्नी ये तप्र पहाक काले तुलत मार्केट के बाइंग सेलिंग की न देखम सिद्धवेला नेह की नेक अन्न ए वगे मार्केट का कपी गत्तो तेम हरियट मार्केट गमन करने दिशा मुकाक्त की नेक अपिट तीरने करगन्न अभासुएनवा अन्न एनिसाई उस कैनल्स तीन एक अभी मार्केट के दिशा तीरने करगंड एक ट्रेड का गण कोई पत्थर दिन तीरने करगंड अभी पावचिक पुलवांग दिहट बल्ला मेविलावे होंदिन्म उस कैनल्स प्रमाण दखीन लबेन मार्केट का तोरगमु मेविलावे ट्रेड करंड ट्रेड कन्फर्म करगनीमे पासुव संदहा मम वन मिनिट चार्ट एकट अमतरव फाइव सेकंड चार्ट एकट पाविच्च करनवा ट्रेड के कन्फर्मेशन एक गन्न इट पस्से अपि मेन्न मे आकारयट मार्केट एके रेसिस्टेंस लाइन्स एवगेम सपोर्ट लाइन्स मार्क करगन्नवा मार्केट एके मूवमेंट एक कोई पत्तरद कोई विधिहट सिद्धवेन तीरने बाइनरी ऑप्शन्स ट्रेड करना बहुत दिन हितांगन देखता मे चार्ट के ओनमतन ट्रेड करना पुलवांकनाट ए विधिहट चार्ट के हेमतन आप ट्रेड करना बह चार्ट के हेमतन ट्रेड करना हिंद तमा अभी बहुत दिन लॉसवेन ट्रेड करना कुट अपिट बहु इवसिल्ले बलांगिन्न वेनवा निवेरदी अवस्थाव एकेन्ने ट्रेड का गन्न सुदुसु निवेरदी अवस्थाव एनकल कैंडल्स हदेन्ने कोहमद मोन विधिय कैंडल्स द हदेन्ने अपिट अवश्य विधिय कैंडल एकक हदुनद एहेम नत्तम अपि बलापोरोत्तु वेच्च विधिय कैंडल एकक हदुने नैद्द मे आदि वशयेन होंदट मार्केट एक ऑब्जर्व करन्न ओने मार्केट एक ऑब्जर्व करला इट पसे अभी बलापुरत्तुवेन दे सह मार्केट ए अवस्थावेदी सिद्ध करन दे एकम देयक्दयन्न चेक्कर लबलन्न वेनवा बाइनरी ऑप्शन्स ट्रेडिंग वलदी मार्केट हसिरेन सम्मत आकारयक् तियेनवा नमुत बहु वेलावट ए सम्मत आकारयेन पिटत ए कियन्ने ए सम्मत आकारयट मार्केट हसिरेन्ने नेह ए वगे वेलावट मार्केट हसिरीम होंदिन अवबोध करगन अध्ययन करला ए विलावेदी मार्केट के हेसरीम अणुव ट्रेड करने के तमा इतामत्म बुद्धिमत् इतामत् बुद्धिमत् क्रियाव एवगेम अपि बलापुरत्वेन आकारेट मार्केट के क्रिया करन्ने नेत्तं ए कियन्ने मार्केट के हेसरीम अपि बलापुरत्वेन विधियट वेडिय वेनस् नम् होंदम दे तमा ए अवस्थावे ट्रेड एकक् नोगिन इन्न एक अपिट करन्न अमारुम देत् एकयि मोकद अपि गोडक् वेलावट कैमति हितेन हितेन तेंवल ट्रेड करन्न हितने हितने तरंगों ट्रेड करला ट्रेड लॉस करगना इन्नेक ट्रेड का गन्ने का हरीमा लेसी वड़ा एत
ට්‍රේඩ් එකක් ගන්න නැතුව එතනින් අයින් වෙලා ඉන්න එක ඊට වැඩිය අමාරු වැඩක්. බයිනරි ඔප්ෂන්ස් වලින් සාර්ථක වෙන්න නම් අවශ්‍ය කරන්නේ අන්න ඒ දේ. අනවශ්‍ය තැන්වල ට්‍රේඩ්ස් ගන්න නොයා එයින් වැළකීලා ඉන්න එක තමයි ඉතාමත්ම නුවණක්කාර වැඩේ. අපි දැන් බලමු රෙසිස්ටන්ස් ලයින් එකේදී මොකද වෙලා තියෙන්නේ කියන එක. මෙන්න මෙතන රීට්‍රේස්මන්ට් කැනල් එක කියලා මම පෙන්නලා තියෙනවා රතු පාට කැනල් එකක්. ඒකෙදි වෙලා තියෙන්නේ මාකට් එක උඩින් තියෙන රෙසිස්ටන්ස් ලයින්ස් දෙකේ වැදිලා එහෙම නැත්නම් රෙසිස්ටන්ස් ලයින්ස් දෙක ටච් කරලා පල්ලෙහාට ඇවිල්ලා තියෙනවා. ඒ කියන්නේ රෙසිස්ටන්ස් ලයින් එකේදී සෙලර්ස්ලා එන්ටර් වෙලා තියෙනවා මාකට් එකට. ඊට පස්සේ තවත් පොඩි කැනල් එකක් හැදිලා තියෙනවා රතු පාට කැනල් එකක්. ඊට පස්සේ මාකට් එක උඩට ගිහින් තියෙනවා රෙසිස්ටන්ස් ලයින්ස් දෙක කපාගෙන එහෙම නැත්නම් බ්‍රේක් කරගෙන කොළපාට බ්‍රේක් අවුට් කැනල් එකක් හැදිලා තියෙනවා. ඒ කොළපාට ලොකු බ්‍රේක් අවුට් කැනල් එකෙන් පස්සේ ඊළඟට රතු පාට කැනල් එකක් වෙනුවට කොළපාට කැනල් එකක් තමයි හැදිලා තියෙන්නේ. ඒ කියන්නේ මොකද්ද ඒකේ තේරුම? කොළපාට බ්‍රේක් අවුට් කැනල් එකෙන් පස්සේ තවත් කොළපාට කැනල් එකක් හැදුනා කියලා කියන්නේ ඒ වෙලාවේ මාකට් එකේ සෙලස් ලගේ කිසිම ඉන්ටරස්ට් එකක් නැහැ මාකට් එක රෙසිස්ටන්ස් ලයින් එකෙන් පල්ලෙහාට අරගෙන යන්න කියන එක. ඒ කියන්නේ මාකට් එක උඩට අරන් යන්න බයස්ලා තමයි දැන් ඉදිරිපත් වෙලා ඉන්නේ. ඒ නිසා අනිවාර්යයෙන්ම මාකට් එක මෙතනින් උඩට යන්න ඕනේ. ඒ හැදිලා තියෙන කැන්ඩල් එක අපි සලකනවා කන්ෆර්මේෂන් කැන්ඩල් එක විදිහට. කන්ෆර්මේෂන් කැන්ඩල් එක කියලා කියන්නේ මාකට් එක රෙසිස්ටන්ස් ලයින් එක බ්‍රේක් කරගෙන ඉස්සරහට එහෙම නැත්නම් ඉහළට යන කන්ෆර්මේෂන් සලකුණ. කන්ෆර්මේෂන් මාක් එක විදිහට තමයි ඒ කැන්ඩල් එක අපිට සලකන්න වෙන්නේ. එතකොට කන්ෆර්මේෂන් කැන්ඩල් එකක් ඒ විදිහට අපිට ලැබුණාම ඊළඟට හැදෙන කැන්ඩල් එකත් අනිවාර්යයෙන්ම කොළපාට කැන්ඩල් එකක් වෙනවා. ඉතින් ඒ තියරි එක බේස් කරගෙන තමයි මේ ට්‍රේඩ් එක මම ගන්නෙ. සාමාන්‍ය බයිනරි ඔප්ෂන්ස් නීතියට අනුව ඊළඟට හැදෙන්න ඕනේ කොළපාට කැන්ඩල් එකක්. ඒත් මාකට් එකේ තියෙන සෙලස් ලගේ ප්‍රෙෂර් එක වැඩි හින්දා කොළපාට කැන්ඩල් එකක් හැදෙන්නේ නැතුව ප්‍රමාණයෙන් සහ උස ප්‍රමාණයෙන් අඩු රතු පැහැති ඩෝජි කැන්ඩල් එකක් තමයි හැදෙන්නේ. ඒ වුණත් මෙහිදී මම පාවිච්චි කරනවා margin of safety කියන තියරිය එක. එම margin of safety කියන තියරිය එක පාවිච්චි කරලා මේ ට්‍රේඩ් එක මං වින් කරනවා. margin of safety කියලා කියන්නේ මෙන්න මේ වගේ දෙයක්. previous candle එක කොළපාට bullish candle එකක් නම් ඒ candle එකේ closing price එකට වඩා පහළ ස්ථානයකින් trade එක open කරන එක හෝ previous candle එක red bearish candle එකක් නම් opening price එකට වඩා ඉහළ ස්ථානයකින් trade එක open කරන එක තමයි margin of safety කියලා කියන්නේ. හදිසියේ අපි බලාපොරොත්තු වුණු විදිහට market එක move වුණේ නැත්නම් ආරක්ෂාකාරී පියවරක් ලෙස margin of safety සහිතව ට්‍රේඩ් කිරීමෙන් අපට බොහෝ ට්‍රේඩ්ස් වින් කරගන්න පුළුවන්. මම විශ්වාස කරනවා අද වීඩියෝ එක තුලින් නිවැරදිව හා විශ්වාසනීය ලෙස ට්‍රේඩ් එකක් ගන්න කොහොමද කියන එක ගැන පැහැදිලි අවබෝධයක් ඔබට ලැබෙන්න ඇති කියලා. ඔබ ඉගෙනගත් දේ සම්බන්ධව කිසියම් ගැටලුවක් තියෙනවා නම් මෙම වීඩියෝවට පහලින් කමෙන්ට් එකක් විදියට ඔබගේ ප්‍රශ්න යොමු කරන්න. තවත් මේ වගේම වීඩියෝ එකකින් ඔබ හමුවන බලාපොරොත්තු වෙමි. අදට ඔබෙන් සමු ගන්නවා. සුබ දවසක්. ආයුබෝවන්.